සුබ දවසක් හැමෝටම. ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Android lesson series එකේ 9 වෙනි lesson එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න ඉන්නේ ScrollView එක ගැන. ඉතින් හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේ responsive එකට relative layout පාවිච්චි කරාට අපිට බෑ data එකක්. අපි හිතන්න data එකක් කියලා ගමුකෝ. මොකක් හරි දත්තයක් copies. ඒ කියන්නේ එක දත්තයක් නෙමෙයි. අපි හිතන්නකො information එකක් කියලා. අපි information. මොකද දත්ත කිහිපයක් එකතු වෙනවනේ මෙතනදී. ඒතකොට information එකක් සාමාන්‍යයෙන් එක display එකක information display කරන්න පුළුවන් එක තුනක් නැත්නම් තනි display එක. අපි පත්තරයක සම්පූර්ණ article එකක් ගත්තොත් එක display එක අපිට article එකම display කරන්න මදි. එතකොට අපි article එක උඩට යවන්න ඕනේ. ඒ කියන්නේ scroll කරනවා. අපි මේ scroll එකට කරන්නේ scroll view එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලෝ ආධුනිකයි නම් Android වලට sketch වලින් කරන අය දන්නේ නැති කොහොමද scroll view එක tag එක open වෙන්නේ කියලා. Android වලට මම මේක මුලින් දන්නේ කරන්නේ. එතකොට Android වලට ආධුනිකයට මේ scroll view එක ගැන පොඩි අදහසක් වගේම කොහොමද මේ scroll view එක කරන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කියන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝ බලපු නැති අයට පුළුවන් පල්ලා description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා කලින් වීඩියෝස් watch කරලා එන්න. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් like කරන්න share කරන්න යාළුවන්ට බලන්න. එහෙනම් වීඩියෝ එක යටින් comment එකක් දාන්න අමතක කරන්න එපා. අපි යමු පාඩමට. ඉතින් අද පාඩම තමයි scroll view. ඉතින් scroll view එක ගැන මම පොඩි අදහසක් දුන්නා කලින්. දැන් තියෙන scroll view එක කොහොමද ආරම්භ වෙන්නේ කියලා. ඉතින් මුලින්ම අපි scroll view එකට scroll tag එක දානවා. scroll view මුලින්ම කියන්නේ scroll view වර්ග දෙකක් තියෙනවා. එකක් horizontal අනිත් එක vertical. හරියටම මේක linear layout වගේම තමයි. හැබැයි චූටි වෙනසක් තියෙනවා. මොකද අපි linear layout එකේ horizontal vertical ගන්නේ අපේ attributes එකක් පාවිච්චි කරලා. එතකොට scroll view එකේදී අපි කිසිම attributes එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට අපි tag එක මාරු කරනවා. මම ඒක ඉස්සරහට කියන්නම් කොහොමද horizontal එකයි vertical එකයි ගන්න කියලා. දැනට මම scroll view එක මේ විදිහට relative layout එක ඇතුලේ අපිට මේක ඕනම විදිහකට කරන්න පුළුවන්. අපිට main layout එකම vertical scroll view එකක් කරන්නත් පුළුවන්. මම එහෙම අරගන්නම්කෝ. මගේ main layout එකම මම scroll view එකක් කරනවා. මෙන්න මගේ scroll view එක. හරි. ඊට පස්සේ මම කියනවා මගේ දැන් main layout එක scroll view එකක් වුණානේ. ඊට පස්සේ මම මේක ඇතුලේ linear layout එකක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ scroll view එක move වෙන්න ඕනේ තව layout එකක් මත depend වෙලා. ඒකයි මේ අපි linear layout එකක් ගන්න. එකපාර අපිට scroll view එකක් move කරන්න ටිකක් අමාරුයි. ඒ වගේම data හැමේ යන්න පුළුවන්. කිසිම position එකක් නැති වෙන්නත් පුළුවන්. balance එකක් නැති වෙන්නත් පුළුවන්. ඒකයි අපි linear layout එකක් මේකට පාවිච්චි කරනවා. මම linear layout එක මේ match parent දාගන්න. linear layout එක අනිවාර්ය ගති ලක්ෂණයක් තමයි orientation එක. ඉතින් අපි orientation එක සාමාන්‍යයෙන් දෙන්නේ දැන් පහළ අතරින්ද අපි orientation එක දෙමු vertical විදියට. හරි. ඊට පස්සේ මම මේ විදිහට linear layout එක tag එක open කරගෙන අපිට ඕන image එකක් නම් මම image එකක් දාන්න data එකක් විදියට match parent මේක මම 100ක් වගේ දෙන්නම්. CIDP ඔයාලා දන්නදී image view එකේ image view එකක් කොහොමද අපි open කරන්න කියලා SRC ඊට අපි image එකේ link එක image එකේ link එක තියෙන drawable වල අපි දාලා තියෙන image එක. ඒක බලන්න නැත්නම් මගේ වීඩියෝ එකක් තියෙනවා image view ගැන. ඔයගොල්ලන්ට ඒක බලන්නත් පුළුවන්. හරි. මම මේක විදිහින් close කරගන්නවා. දැන් මම එක data එකක් ගත්තා. එක data එකක් අපිට display එකේ display කරවන්න පුළුවන්. ඒ තමයි මේ වගේ data 10ක් 15ක් ගත්තත් ඊටන මම මේ data එක copy එකක් අරගෙන ඔයාලට හඳුනා ගන්න පුළුවන් වෙන විදිහට පහළට data කිහිපයක්ම යවන්නම්. දැන් මෙතන data අපේ තියෙනවා මම හිතන්නේ 20කටත් වගේ කිට්ටු වෙන data තියෙනවා. ඉතින් මන්ට මෙන්න මේ data ටික පෙන්වන්න කොහොමද මම හදන්නේ. හිතන්න ඔයගොල්ලෝ මෙතන widget නැතුව image නැතුව තව layout එකක් දානවා. ඒ layout එකට පොඩි design එකක් දානවා. ඔහොම මේ app එකේ පහළටම තියෙනවා. එක screen එකක් fill වෙන්නම ඔයාගේ එක options තියෙනවා. ඉතින් මේ options ටික ඔක්කොම පෙන්වන්න එකම field එකේ පෙන්වන්න එකම activity එකේ පෙන්වන්න නම් අපි පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ scroll view එක. ඉතින් ඒකටයි අපි scroll view එක පාවිච්චි කරන්නේ. දැන් මගේ data මෙතන තියෙනවා. මට මේක මෙතනින් උනත් මේ විදිහට scroll කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපි app එක run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් app එක run කරාට පස්සේ මේ විදිහට app එක run වෙනවා. දැන් ඔන්න අපේ එක activity එක ඇතුලේ අපේ image view set එකම තියෙනවා. මේ විදිහට පහළට යනවා. හරිද? ඕක තමයි vertical scroll view එක කියන්නේ. දැන් අපි බලමු කොහොමද horizontal scroll view එකක් ගන්න කියලා. මේතන tag එකම අපි මේ විදිහට horizontal scroll view එකක් විදිහට අරගන්නවා. දැන් අපි මේක දැන් vertical විදිහට මේක අපි horizontal කරගන්නවා. හරි. ඔන්න අපේ horizontal view එක හරි. දැන් අපි මේකත් run කරලා බලමු. අපිට horizontal view එකක් ආවද කියලා. හරි. මෙන්න අපේ horizontal එක තියෙනවා මේ විදිහට. අපිට horizontal view එක පේනවා. දැන් horizontal view එක ඔයගොල්ලන්ට පොඩි අවුලක් පෙන්වන්න පුළුවන්. මොකද මේම scroll එක හරියටම ඇද්දොත් ඔයගොල්ලන්ට පේන ඇති පොඩි shadow එකක් යනවා මෙන්න මේ සම්පූර්ණ මේ. ඒකට හේතුව මෙතන match parent දුන්න නිසා. අපි ඕනනම් මේක web content දෙන්න පුළුවන්. web content දුන්නාම
ඔයගොල්ලෝ දැනටමත් දන්නේ නැති මේ වෙබ් කන්ටෙන්ට් කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ වෙබ් කන්ටෙන්ට් කියන්නේ අදාළ ඩිස්ප්ලේ එකේ අදාළ කොටසට විතරයි පේනවනේ. අර ලොකුවට අපි මේකට ස්ක්‍රෝල් එක ඇද්දාට පස්සේ අර පේන පොඩි ෂැඩෝ එක පෙන්වන්නේ ඒ අදාළ කොටස ඉමේජ් එකේ සයිස් එකට විතරයි. ඉතින් ඕක තමයි මේ ස්ක්‍රෝල් view එකක් කියන්නේ. horizontal සහ vertical කියන දෙකම තියෙනවා. අපි vertical එක ගන්න සාමාන්‍ය scroll view tag එක දාලා horizontal එක ගන්න scroll view එක ඉස්සරහට horizontal scroll view කියන tag එක use කරලා. ඉතින් අනිවාර්යෙන් horizontal tag එකක් දැම්මට බෑ. ඒක මත depend වෙන linear layout එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔය ටික තමයි scroll view එකකින් කරන්නේ. scroll view එකෙන් තව options නැහැ. scroll view එක පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ app එකේ එක interface එකකට විශාල informations ප්‍රමාණයක් add වෙනවා නම් user බලන්න පුළුවන් වෙන්න ඒක ස්ක්‍රෝල් කරගන්න එක තමයි scroll view එකකින් කරන්නේ. එහෙනම් අද වීඩියෝ එකට මෙතනින් ඉවරයි. ඊළඟ lesson එකේදී අපි කට්ටිය හමු වෙමු. කට්ටියටම සුබ දවසක්.